ගයිස්, ඔන්න අපේ තායිවාන් ටුවර් එකේ පොඩි කෑමක් ඕඩර් කරා. මේක ඇත්තටම තායිවාන් ඩිෂ් එකක් නෙවෙයි, ජැපනීස් රෙස්ටොරන්ට් එකක් මේක. ජැපනීස් ඩිෂ් එකක්. රයිස් ඇන්ඩ් ග්‍රිල් ෆ්ලේම් යකිතොරි සම්තිං එහෙම නමක් තියෙන්නේ. මේක මේ ජැපනීස් ඔතෙන්ටික් කෑමක්. ඒ කියන්නේ ජැපනීස් චිකන් වර්ගයක්. රයිස් තියෙනවා, පොඩි වෙජ් වර්ගයක් ඇඩ් වෙලා තියෙනවා. කාලා බලමු. ඒ චිකන් එකේ ෆ්ලේවර් එක පොඩ්ඩක් වෙනස්. අපේ ලංකා චිකන් රහ නෙවෙයි. හැබැයි හොඳයි. රහයි. රයිස් නම් just normal plain rice, white rice එක. Nice. තව කෑම වල වීඩියෝස් ටිකක් මං අරන් එන්නම්. ගොඩක් බිසි වුණා. එහෙනම් හම්බෙමු. See you later.